තාමත් ඊට හිර වෙයිද බලන්න. ඔඩියෝ එකේ කැඩි කැඩි දැහන්නේ. අද බලමු ලයිව් රෙන්ඩර් කරන හැටි. කොහොමද හැමෝටම අද කියන්න තියෙන්නේ ප්‍රීමියර් ෆ්‍රයිඩේ by YaxaSRI එපිසෝඩ් එකෙන් තවත් එක ප්‍රීමියර් වල අපි දැනගත යුතුම සහ එඩිටිං ටෙක්නික් එකක්. ඉතින් ඔයා ප්‍රීමියර් වීඩියෝස් වලට අලුත් නම් ඔයා ප්‍රීමියර් වලට අලුත් නම් සහ ඔයා මගේ channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම like කරන්න comment කරන්න share කරන්න ටග් ගාලා මොකද every friday හැම සිකුරාදම මම ඔයගලන්ට ගෙනත් දෙනවා ප්‍රීමියර් එකේ ටෙක්නික්ස් නිකන් පොඩි පොඩි ඒවා නෙමෙයි ටිකක් දිගට රෝල් එකක් හැබැයි ඔයගොල්ලෝ එකපාරට දැනගන්න යුතු දේවල් කීපයක් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. මොකද මේක ක්වික් වීඩියෝ එකක්. මම කිව්වා කලින් වගේම අපි සෑහෙන ප්‍රශ්නයකට මුහුණ දෙනවා මේ වීඩියෝ එක ලයිව් රෙන්ඩර් කරන්න බැරි හින්දා. සහ බැලුවොත් මේක හිර වෙනවා. එතකොට නැත්තම් දාපු ට්‍රාන්සිෂන්ස් හරියට වැඩ කරන්නේ නැහැ. ওই වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේ කතාවට විසඳුම් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මේක අපිට ක්වොලිටි එක ලස් කරන්න පුළුවන්. ඊට කලින් මම කියන මේ ලයින්ස් වල මොනවද පෙන්වන්නේ කියලා. මේ ලයින්ස් වල පෙන්වන්නේ මෙතනින් ඔයාලට වෙන රතු පාට ලයින් එකක් තියෙනවා මෙතන. ඉතින් මේ රතු පාට ලයින් එකට දිහා බැලුවොත් ඔයාලට පේනවා මේක රතු පාට. ඒ කියන්නේ මේක රෙන්ඩර් වෙලාම නැහැ. කහ පාටින් තියෙන ටිකක් රෙන්ඩර් වෙලා හැබැයි මේක පොඩ්ඩක් ලැග් වෙවි තමයි යන්නේ. මෙතන කොළ පාට ලයින් එකක් වෙනවා මුළු ලයින් එකම ඔයාගේ වීඩියෝ එක හරියට ප්‍රිවිව් වෙන තත්ත්වය. ඒ කියන්නේ මේක එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ විදියටමයි කියලා. නමුත් මේ රතු පාට සහ මේ දෙකම කහ පාට වගේ තියෙද්දි මේක අපිට බලන්න බෑ මොන විදිහටද තියෙන්නේ කියලා. අපි මේක ක්‍රම දෙකකට ගන්නවා. එකක් පුළුවන් ඔයාගේ මැෂින් එකේ යන්න වගේ preview panel එකට. ඉතින් මේ preview panel එක මේ විදිහට ලොක් කරගන්න පුළුවන්. මම හැමදාම කියනවා වගේ කවර දන්නේ නැත්නම් මේ lines වලින් මේවා එහෙම කරන්න පුළුවන්. මෙතන තියෙනවා quality එක down කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මේ preview mode එකේ වීඩියෝ එකේ නෙමෙයි මේ preview mode එකේ quality එක down කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම මෙතනදී render කරලා තින්නේ full HD වීඩියෝ එක. right එතකොට මම මේක ඩවුන් කරනවා half කියන්නේ full HD එක quality එක බහිනා භාගයක්ම බලන්න. එතකොට ඔයාලට නිකන් මෙතන play කරලා බලුවම පෙනේ මම ඔයාලට full එක දාලා පෙන්නන්නම් ඉස්සෙල්ලාම. පේනවා ඔයාලට මේක හිර වෙවි යන්නේ. දැක්ක මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ගියේ හිර වෙවි. ඉතින් අපිට මෙතනදී බලන්න බෑ ඇත්තටම කොයි විදිහටද මේ වීඩියෝ එක යන්නේ. එතකොට ඔයා කොහොමද මේ වීඩියෝ එකත් එක්ක මොනවද අඩුපාඩු කියලා කාටවත් කොහෙලාවත් බලන්න බෑ මේ වීඩියෝ එක හිර වෙන විදිහට ප්ලේ වුණාට පස්සේ. අපි බලමු මේක භාගයට විතර අඩු කරලා. ඒත් මේ වීඩියෝ එක හිර වෙනවා. කලින් වගේම හිර වෙනවා. මොකද මේ වීඩියෝ එක ටිකක් quality එක වැඩි. ඒ වගේම මේ content එක ටිකක් quality වැඩි. එතකොට අපිට ඕනම් පුළුවන් ඔයගේ සාමාන්‍ය පොඩි mobile එකෙන් වගේ කරපු දෙයක් නම් සාමාන්‍ය මේක මේ වගේ card එකට දැම්මට පස්සේ ඔයාලට දැක්කත් දැන් පේනවා ඇති මේක හිර වෙන්නේ නැහැ. මේක ගානට play වෙනවා. හැබැයි ඔයාලට පේනදී ටිකක් බලුවොත් හොඳට quality එක 4න් 1යි පෙන්වන්නේ. ඒ කියන්නේ resolution එක 4න් 1යි. එතකොට හැබැයි අපේ එක lag නැහැ. ඔයාලට වෙන කලින් මේක ලැග් වුණා සෑහෙන්න. හැබැයි මේක දැන් ලැග් වෙන්නේ නැහැ. ගානට ස්මූත් එකේ ට්‍රාන්සිෂන්ස් ටික වැඩ කරන ඔක්කොම මම දාපු. කිසි ප්‍රශ්න නැහැ. හැබැයි මේක අපිට දැන් ඕනේ ක්වොලිටි එකක් තියෙද්දි මේ එක්ස්පෝර්ට් නොකර මේක බලන්න මේ ප්‍රිවිව් එකේදීම චේන්ජස් තියෙනවා නම් අපිට හදන්න. මේ වැඩේ කරන්න පුළුවන් ක්‍රම එකක් තියෙනවා. ඒ තමයි ඔයාලට පුළුවන් මේක ෆුල් වලට දාගෙන මොනිටර් එක දාගෙන අරන් යන්න මේ මාකේ ඉස්සරහට. අරගෙන ගිහිල්ලා i එක ප්‍රෙස් කරන්න. i ප්‍රෙස් කරාට පස්සේ වෙන්නේ මෙන්න මේක මාකේ එකක් වදිනවා ඉස්සරහා. ඒ වගේම යන්න මේ වීඩියෝ එකේ අන්තිමට ගිහිල්ලා ඕ බලන්න. ඕ කියන්නේ වීඩියෝ එකේ ඉන්න එකයි අවුට් එකයි මාකේ එකේ. ඒවා වෙන විනාඩි තප්පර 15ක් මේක වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙතනට යනවා අපේ ටූල් බාර් එකේ සීක්වෙන්ස් එක තියෙනවා. සීක්වෙන්ස් එකට ගියාට පස්සේ render in and out. render in and out කියන්නේ මේකෙදි මේ අපි in and out point එක තමයි මෙතනදී මේ දාලා තියෙන්නේ. මේක in ඒකයි අපි අයියබුවේ
මෙතන O එබුවේ out කියන එක. මේ තියෙන මේ මාර්ග් එක ඇතුලේ තියෙන දේවල් තමයි දැන් රෙන්ඩර් වෙන්නේ. වගේ මේ එළිය මාර්ග් එකේ මොනවා හරි තියෙනවා නම් ඒ ටික රෙන්ඩර් වෙන්නේ නැහැ. හරි. අපි එනවා එහෙනම් home එකට. ඇවිල්ලා sequence එකට යනවා. sequence එකට ගිහලා render in එකට යනවා. මගේ third monitor එක මේක open උනේ. මට පේනවාද මෙන්න මෙතනදී අපේ එක හරියටම render වෙනවා. මේකේ තියෙන content එකත් එක්ක අනුව ඔයාගේ තියෙන වීඩියෝ එකේ තියෙන quality එකත් අනුව සහ විශේෂයෙන්ම ඔයාගේ තියෙන machine එකේ තියෙන specs අනුව මේක යන වෙලාව depend වෙනවා. ඉතින් මෙතනදී මට render කරන්න වෙනවා frames 451ක්. estimated time එක තියෙන්නේ තප්පර 16. බවට පේනදී මේ line එක දැන් කොළ වෙලා යනවා. බලන්න හරිම ලේසි. ඔයාට හිර වෙන්නේ නැතුව මේක ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් බලන්න තා පොඩ්ඩකින් මේක මෙතනට පිර වෙනවා. මේක තමයි ලේසිම සහ ක්‍රමය. ඕන බලන්නවා දැන්. මේක හිර වෙන්නේ නැහැ. ඔයාට හරියටම මම දාලා තියෙන මෙතන full එකෙන් තමයි full quality එකෙන් මේක බලන්න පුළුවන්. කිසිම lag එකක් නැතුව ඕනම spec එකක් තියෙන machine එකක. ඉතින් මේක graphic card එකක් නැති machine එකක උනත් කරන්න පුළුවන් වැඩක්. හැබැයි වගේ content එක ලොකු වැඩි නම් පොඩි වෙලාවක් ඇයි අර render වෙන time එකට. ඒක තමයි live render වෙනවා කියන්නේ. ඒ වැඩේට ටිකක් වෙලා ගියාට හැබැයි ඔයාලට export නොකර මේක live බලන්න පුළුවන්. වගේ Adobe Premiere එක ඇතුළේ මේ ඉතින් අද tip එක ඔන්න ඕකයි. ඉතින් ගොඩක් දෙනා හොයන දෙයක් තමයි මේ හිර වෙන්නේ නැතුව මේක බලන්නේ කොහොමද කියලා. ඉතින් tip එක ඉවරයි. ඔයා වීඩියෝ එකට ආසයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් අදහස් මොනවාද ඕන දේවල් අනිවාර්යෙන් දාන්න පල්ලෙහ. එතකොට මට පුළුවන් ඔයාලට මොනවාද ඔයාලට ඕනගේ දේවල් කියලා කට්ටිය වැඩින් ඉල්ලලා දේ අනිවාර්යෙන්ම වීඩියෝ එකක් හදලා දාන්න. ඩවුන්ලෝඩ් බලන්න share කරන්න. අලුත් දවසක අලුත් සිකුරාදාවක ඉක්මනට තවත් එපිසෝඩ් එකක සෙට් වෙමු. මම YaxaSRI.